බුදුනේ බුදු පියාණනේ. නව ලෝකෝත්තර ශ්‍රී සද්ධර්ම අවබෝධය පිණිස ඔබට නිතැතින්ම කලණ මිතු ඇසුර ලැබෙන වහරක මෙත් ගලනා පින්බිමේ මැදින් පුර පසළොස්වක පෝදා වැඩසටහන් පෙළ ගැස්ම. මැදින් පුර පසළොස්වක පොහෝ දිනට පෙර දින එනම් මාර්තු මස 12 වැනිදා බදාදා පස්වරු 6:30ට මහා ඖෂධ අෂ්ටපාන සහ සමාධි ඔසු ඇතුළත් ගිලන්පස සම්බුද්ධ පූජාව. රාත්‍රී 7ට අවිද්‍යා අන්ධකාරය නසන මහා පහන් ආලෝක පූජාව. මාර්තු මස 13 වැනිදා බ්‍රහස්පතින්දා එනම් මැදින් පුර පසළොස්වක පෝදා පෙරවරු 7ට ලොව්තුරා බුද්ධ රාජ්‍ය පහළ කිරීමට කායික ප්‍රත්‍ය පරිසරය නොවඩුප සැලසූ උතුම් කිරිපිඩු පූජාව සිහිපත් කරමින් දිය නොමුසු මහා කිරිපිඩු පූජා උපහාරය සහිත සම්මා සම්බුදු පියාණන් වහන්සේලා අග්‍ර කර ශ්‍රාවක මහා සංඝරත්නයේ අපරිමිත මහා ගුණකඳ සිහි කර සිදු කෙරෙන බුද්ධ පූජෝපහාරය පෙරවරු 7:30ට සීල සමාධි ප්‍රඥා ගුණ පූර්ණය කරමින් උතුම් නිවන් සාක්ෂාත් කර ගැනීමේ පරම අභිලාෂයෙන් යුක්ත වූ සැදැහැති පිරිස පෙහෙවස් සමාදන් කරවීම සහ ආර්ය මෛත්‍රී භාවනාව පෙරවරු 9ට බුදු මඟ අනුව යමින් සම්බුදු සසුන එකලු කළ අනුබුදු සදහම් පෙළහරේ මහ කලණ මෙත් වැට ලෙසින් උත්තම මුවගින් දෙසූ අතිපූජනීය වහරක අභයරතනාලංකාර මහතෙරුන් වහන්සේගේ පටිගත කළ සදහම් දේශනාව පෙරවරු 10ට විසමසිත සුව අතෙහි පිහිටුවන සමවත නගන විදසුන් කර්මස්ථාන භාවනාව සහ කර්මස්ථාන විග්‍රහය පෙරවරු 11ට උත්තම දම්භෝජන දුන් ගුණයට පිදෙන දෙතිසක් ව්‍යංජන සහිත දහවල් සම්බුද්ධ පූජා උපහාරය පස්වරු 1ට මැදින් පුර පසළොස්වක පෝදා සජීව සද්ධර්ම දේශනාව පස්වරු 3:30ට සසර ගනුදෙනු ගෙවා හරිමින් සසර කතරින් එතෙර වන්නට සියලු සතහට කෙරෙන මහා පුණ්‍යානුමෝදනාව ගෞතම සම්බුදු සසුනේ පරම දුර්ලභ මනුසත් බැවක් ලැබූ පුණ්‍යවන්ත ඔබ උතුම් ශාසන සතිපට්ඨානය වඩන්නට බැති සිතින් සහ සම්බන්ධ වන්න. ඔබ සැමට උතුම් තෙරුවන් සරණයි. සාදු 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 සාදු. ඔබ දුටු නිර්මල දැහැමි අතීතය මද මිතු දනයින් අතර.